ඇමරිකාවේ කේට්ලින්ට ලියුමක් ලියමු. ඉතින් ඔයාලා හැමෝටම කොහොමද? ඔන්න ඉතින් අද මම ඔයාලව වෙල්කම් කරන්නේ Penpal with me වීඩියෝ එකකට. ඉතින් ඇමරිකාවේ ඉන්න මගේ යාළුවෙක් වෙන කේට්ලින්ට තමයි මම මේ ලෙටර් එක යවාගන්නේ. ඉතින් මම ඉක්මනින්ම ඔයාලට මේ පෙන්නන්නේ මම කොහොමද කේට්ලින්ට යවන ලෙටර් එක ලියන පේපර් එක ඩෙකොරේට් කරගන්නේ කියලා. ඉතින් මම මේකට නේචර් තීම් එකක් තමයි ගත්තේ. ඒ වගේම මේන් කලර් එක ග්‍රීන් කලර් එක. ඉතින් මගේ ගාව තියෙන ඉවතලන කඩදාසි වගේ දේවල් ස්ටිකර්ස් වශී ටේප්ස් අරගෙන මම මේ පේපර්ස් දෙක පොඩියට ඩෙකොරේට් කරගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා ළඟ තියෙන දෙයකින් ඔයාලගේ Penpal letters ඩෙකොරේට් කරගන්න. ඉතින් මේ විදිහට මම time, place, weather වගේ දේවලුත් ලියනවා. එතකොට කේට්ලින්ට දැනගන්න පුළුවන් මම මේ ලෙටර් එක ලියුවේ කොයි වෙලේද, ඒ වෙලාවේදී අපේ රටේ තිබ්බ වෙදර් එක කොහොමද, මං කොහේ ඉඳන්ද ලියන්නේ වගේ දේවල්. හරි, ඉතින් මම ඔෆ් කැමරා මේ ලෙටර් එක ලියන්න ඉතුරු කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට තමයි ලියුම පැක් කරගන්නේ. ඉතින් ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් Penpal with me වීඩියෝ එකක් ඉල්ලපු හින්දා තමයි මට හිතුනේ මේ වීඩියෝ එක ගේන්න ඕනි කියලා. මේ දවස් ටිකේ මට Penpal with me වීඩියෝස් වැඩි රෙකෝඩ් කරන්න බැරි වුණා. හැබැයි මම ඉස්සරහට ඔයාලගේ ඉල්ලීම් නිසාම තවත් Penpal with me වීඩියෝස් ගන්නම්. හරි, ඉතින් මම මේ ඩෙකොරේට් කරන පොඩි පටිය වගේක මොකක්ද කියලා ඔයාලා බලනවා ඇති. ඉතින් මේක අස්සට මම ලියුම දානවා. ඒකට තමයි මම මේ පටිය ඩෙකොරේට් කරගන්නේ. ඊට පස්සේ මේ පටිය ලෙටර් කියලා ලියා ගන්නවා. මොකද එතකොට කේට්ලින් දැනගන්නවා මේ පටිය ඇතුලේ තියෙන්නේ එයාට ලියපු hand written letter එක කියලා. ඒ වගේම තව චුට්ටක් කොලේ පාළු නිසා මම ඒ hand written letter එක ලියන කොලේ පොඩක් ඩෙකොරේට් කරගන්නවා. සාමාන්‍යයෙන් ඉතින් ඩෙකොරේෂන්ස් ටිකක් වැඩියෙන් තියෙන තරමට ලස්සනයි. හැබැයි අනවශ්‍ය විදිහට ඔයාලා ඩෙකොරේෂන්ස් දාන්න ඕනිත් නෑ. ඒක ඔයාලගේ කැමැත්ත අනුව දාගන්න පුළුවන්. හරි, ඉතින් මම අන්තිම කොලේ මේ විදිහට මගේ නමත් ලියා ගන්නවා නිම් කියලා. මම කොළ දෙකක තමයි කේට්ලින්ට ලෙටර් එක ලියන්නේ. ඔයාලට කැමති විදිහේ පේපර් එකක් යූස් කරන්න පුළුවන් Penpals ලට ලියුම් යවනකොට. හරි, ඉතින් මම මේ විදිහට ලෙටර් පේපර්ස් දෙක කම්ප්ලීට් විදිහටම ඩෙකොරේට් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ පටිය ඇතුළට මෙන්න මේ විදිහට ලෙටර් එක දාගන්නවා. ඊට පස්සේ මම කළු පාට මාකර් පෙන් එකකින් ලෙටර් කියලා ලියාගත්තා. ඒ වගේම තව චූටි ස්ටිකර්ස් දෙක තුනකුත් මම මේ පටිය අලව ගන්නවා. හරි, ඉතින් මේ විදිහට ලෙටර් එක හදාගෙන ඉවරයි. දැන් මම ඔයාලට පෙන්නනවා කේට්ලින්ට මම කොහොමද questions ලියන්නේ කියලා. ඉතින් මම ඔයාලට කිව්වනේ මගේ මේ පාර ලෙටර් එකේ තීම් එක වෙන්නේ ටිකක් නේචර් පැත්තට බර, ග්‍රීන් කලර් එකට බර තීම් එකක්. ඉතින් ඒ නිසා මම ගොඩාක් වෙලාවට යූස් කරන්නේ ග්‍රීන් කලර් ස්ටේෂනරිස් තමයි. ඉතින් මේකේ තමයි මම කේට්ලින්ට අදාළ questions යවන්නේ. ඉතින් මෙතනදී ඔයාලා කැමති ප්‍රශ්නයක් Penpalගෙන් අහන්න පුළුවන්. හැබැයි ඒක ගැලපෙනවද නැද්ද කියලා වග බලා ගන්න ඔයාලා දැනගන්න ඕනි. සාමාන්‍යයෙන් මුලින්ම යවන Penpal letter එකක් නම් ඔයාලා ටිකක් පර්සනල් වැඩි ප්‍රශ්න එහෙම අහන්න යන්න එපා. ඔයාලට පුළුවන් බර්ත්ඩේ එක, එයා ඉන්නේ කොහෙද වගේ බේසික් ප්‍රශ්න අහන්න ඔයාලගේ ෆස්ට් letter එකේදී. ඔයාලා දෙන්නගේ යාළුකම වැඩි වෙනවත් එක්කම කාලයක් යනකොට ඔයාලා කැමති නම් පර්සනල් ප්‍රශ්න උනත් අහන්න පුළුවන්. ඒක ඔයාලා දෙන්නගේ කැමැත්ත අනුව කිසිම ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන්. හරි, ඉතින් මම මේකේ තමයි කේට්ලින්ට යන ප්‍රශ්න ටික ලියාගන්නේ. ඉතින් මේකත් මම මේ විදිහට නවලා ලෙටර් එක ගාවින් තියාගන්නවා. ප්‍රශ්න ටික මම ඕෆ් කැමරා තමයි ලියන්නේ. ඒ වගේම තමයි ඊළඟට මේ දවස්වල මම අහන්න කැමති සින්දු කිහිපයක් කේට්ලින්ට යවනවා මියුසික් සෝං රෙකමෙන්ඩේෂන් එකක් විදිහට. ඉතින් මේ පොඩි පේපර් එකේ තමයි මම ලියාගන්නේ අන්න ඒ සෝංස් ටික. ඉතින් මේ පේපර් එකෙත් පොඩ්ඩක් පාළුව නැති වෙන්නත් එක්ක මම චූටියට ඩෙකොරේට් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේවා නම් මම ඇත්තටම ගොඩාක් ඩෙකොරේෂන්ස් දාන්නෙත් නැහැ. ටිකක් සිම්පල් විදියට තමයි ඩෙකොරේෂන්ස් දැම්මේ. ඉතින් මෙන්න මේ ලස්සන නේචර් මෙමෝ පේපර් එක තමයි මම මියුසික් ලියන්න ගත්තේ. හරි, ඉතින් මම කලින් හදාගෙන තිබ්බ පේපර් බෑග් එකක් ගන්නවා කේට්ලින්ට යවන චූටි තෑගි ටික දාගන්න.
ඒ වගේ මේකත් ලස්සනට ඩෙකොරේට් කරගන්නවා අදාළ තීම් එකට අනුව. ඉතින් මෙන්න මේ විදිහට මම කේට්ලින්ගේ නමත් පේපර් එකක ලියාගෙන ඒක කැපුවේ නැහැ. ටිකක් ලස්සන වෙනත් එක ඉරලා තමයි මම ගත්තේ. ඒ විදිහට මේ පේපර් බෑග් එකේ ඩෙකොරේට් කරගන්නවා. ඉතින් එක්ස්ට්‍රා යවන කොටත් ඔයාලට කැමති ප්‍රමාණයක් එක්ස්ට්‍රා යවන්න පුළුවන්. ඉතින් මම කලින් Penpal with me videos වල කියලා තියෙනවා වගේ එක්ස්ට්‍රා කියන එක ඇත්තටම එක්ස්ට්‍රානේ. ඒ නිසා ඔයාලා එහෙම ගොඩාක් එක්ස්ට්‍රාස් දාන්න ඕනි කියලා දෙයක් නැහැ. ඉතින් මම මේ විදිහට කේට්ලින්ට ස්ටිකර්ස්, මෙමෝ පේපර්ස් වගේ දේවල් දෙනවා. හරි, ඉතින් ඔයාලට පේනවා ඇතිනේ මේ වගේ cute stickers ටිකක් එක්කම ලස්සන washi tape samples ටිකකුත් මට කේට්ලින්ට දෙන්න හිතුණා. ඉතින් මේ විදිහට washi tape samples දෙන tag එකක theme එකට ගැලපෙන්න washi tape samples ටිකකුත් මම දාගත්තා. ඊට පස්සේ මේ සේරම එකතු කරලා මේ paper bag එකට දාගත්තා. හරි, ඉතින් මේ විදිහට කේට්ලින්ට යවන සේරම ටික මම ලෑස්ති කරගෙන ඉවරයි. ඉතින් මේ කොළ අනම්මනන් ටික පොඩ්ඩක් එහෙ මෙහෙ යන එක නතර කරන්න පිළිවෙලට මම මේ විදිහට ගැට ගහ ගන්නවා සේරම එකතු කරලා. ඒ වගේ මේකෙන් චූටි වින්ටේජ් ලුක් එකකුත් එනවනේ. ඒ නිසා මට හිතුණා මෙහෙම ගැට ගහන එක හොඳයි කියලා. හරි, ඉතින් කේට්ලින්ට යවන සේරම ලෑස්ති කරගත්තට පස්සේ මම මේන් එන්වලොප් එක මේ විදිහට ඩෙකොරේට් කරගන්නවා. ඒකටත් මං ගාව තියෙන රැපින් පේපර් පීසස් එක පැටර්න් පේපර්ස් වගේ දේවල් යූස් කරගන්නවා. මේ වගේ ලස්සන ඩොයිලි පේපර්ස් එක දේවල් යූස් කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති විදිහට ඔයාලගේ Penpal envelope එක ඩෙකොරේට් කරගන්න. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕනි දෙයක් යූස් කරන්න පුළුවන්. කිසිම ලිමිට් එකක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයාලා බලනවා ඇති මම මේ විදිහට මුළු envelope එකම ඩෙකොරේට් කරගත්තට පස්සේ කොහෙද ඇඩ්‍රස් එක ලියන්නේ කියලා. මම කලිනුත් කියලා තියෙනවා වගේ මම මේක තවත් brown envelope එකක දාලා තමයි යවන්නේ. එතකොට ඒ brown envelope එකේ තමයි මම ඇඩ්‍රස් එක ලියන්නේ. ඉතින් මේ විදිහට චූටි ස්ටිකර්ස් උත් අලවලා envelope එක complete කරගන්නවා. ඊට පස්සේ ඉතින් මට තියෙන්නේ post office එකට ගිහිල්ලා post කරන්න විතරයි. ඉතින් මේ විදිහට තමයි මම කේට්ලින්ගේ letter එක හදාගත්තේ. මම හිතනවා ඔයාලා මගේ Penpal with me වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඒ වගේම කේට්ලින්ගේ ලියුම තව ටිකක් ලස්සන කරගෙන මම ලස්සන මල් සීක්වෙන්ස් ටිකකුත් ඇඩ් කරගත්තා. හරි, ඉතින් ඔයාලට තවත් මේ වගේම Penpal with me වීඩියෝස් ඕනම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම හිතනවා ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. එහෙමනම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් යන්නම්. සුබ දවසක්. bye bye.